Hello, welcome back. Right. ඉතින් අපි මේ වීඩියෝ කතා කරමු HTML entities කියන්නේ මොනවද වගේම මේවා පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. right. ඉතින් HTML entities කියන්නේ මොකක්ද කියන කලින් අපි පොඩ්ඩක් කෝඩින් එකක් කරලා බලමු. එතකොට මම කියන ඩා එක ගොඩක් පැහැදිලිව තේරෙයි. right. මම මෙතන p අකුර මිනිත් ටයිප් කරලා paragraph tag එකක් open කරගන්නවා. ඊට පස්සේ right මම මේක zoom in කරගන්නවා. right. okay. ඊපස්සේ මම යාගේ මේ paragraph tag එක close කරගන්නවා. මට මේ paragraph tag එක ඇතුලේ type කරන්න ඕනේ මෙන්න මේ විදිහට a අකුර. ඒ අකුර ටයිප් කරන්න ඕනේ. ටයිප් කරලා මෙතන මේක ඩිස්ප්ලේ කරන්න ඕනේ. රයිට් මට මෙන්න මේ කොටස සාමාන්‍ය normal text එකක් විදිහට මෙතන ඩිස්ප්ලේ කරන්න ඕනේ තමයි කරන්න. කියන්නේ අවසානයේ සිද්ධ වෙන්න ඕනේ. ඒ හින්දා මම මේක සේව් කරලා මෙතනින් රිෆ්‍රෙෂ් කරනවා. රිෆ්‍රෙෂ් කරලා අපිට කිසිම දෙයක් මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. රයිට් මම මෙතනට දාගෙනවා අර විදිහටම href කියලා දාලා සමානයි කියලා දීලා මම මෙතනට දෙනවා අපේ Google එකේ link එකක් ගමු. right okay. මේ විදිහට මේක ගන්නවා. අරගෙන අපම මෙතනින් a tag එක close කරගන්නවා. මට මෙන්න මේ සම්පූර්ණ කොටසම සාමාන්‍ය text එකක් විදිහට display වෙන්න ඕනේ. මෙන්න මෙතන තියෙන window එකේ. right මම අපම මේක save කරලා බලමු. බලුවට මෙතන කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. right ඉතින් ඒ හින්දා බලමු මේක කොහොමද මේ සම්පූර්ණ මේ text එකම අපිට සාමාන්‍ය text එකක් විදිහට මෙතන display කරගන්න කියන එක. ඉතින් මම ඒකට Google එකට ගිහලා type කරනවා HTML entities කියලා මම type කරනවා. right ටයිප් කරලා පස්සේ අපිට පළවෙනි රිසල්ට් එනවා W3 ස්කූල් එකේ. ඉතින් මේ සයිට් එක ප්‍රිෆර් කරන්නේ ගොඩක් හොඳ සයිට් එකක්. right මෙතන HTML entities වලට ගියට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මෙතන එක එක රිසල්ට් එකට අදාළ කෝඩ් එකක් මෙතන තියෙනවා entity name එකක් තියෙනවා. right අපිට දැන් මෙතන පාවිච්චි කරන්න තියෙන්නේ මේ less than එක. මෙතන greater than එකට තමයි අපිට මේ පාවිච්චි කරන කෝඩ් එකක් ඕන වෙන්නේ. මෙන්න තියෙනවා මේ කෝඩ් එක. මම මේ කෝඩ් එක කොපි එකක් ගන්නවා. right ඒ වගේම ඔයාලට මෙතන කෝඩ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා සමාන ගොඩක් වෙලාවට මෙතන පල්ලා example දීලා ඇති. right මේ තියෙන්නේ entity name එක මේ කෝඩ් එක පාවිච්චි කරන විදිය මෙතන හැමතැනම example එකක් ඔයාලට දීලා තියෙනවා. right okay මම මෙතනින් copy එකක් ගත්තේ මෙන්න මේ හිතන less than එක තමයි මෙතනින් copy කරගත්තේ. right මම ඒක මෙතනින් paste කරගන්නවා. right ඒ වගේම මෙතනින් මේක තමයි right okay ඒක paste කරගන්නවා. ඒ වගේම මෙතන greater than එකත් අරගෙන මෙතනට paste කරගන්නවා. right අපි මේක save කරලා බලමු. right අපිට දැන් කිසිම ප්‍රශ්න නැතුව අතන පෙන්න අපිට මේ type කරගන්න බැරි වෙච්චි සම්පූර්ණ මෙතන text එකම පෙන්නනවා ඒ විදිහටම කිසිම ප්‍රශ්නයක් නැතුව. right අපි මෙතනටත් ඕන නම් මේ වෙනස කරමු. මෙතන less than entity එක මෙතනට copy එකක් කරන් paste කරගන්නවා. right ඊට වගේම මෙතන greater than එක මෙතන අවසානට paste කරගන්නවා. right මම save කරගන්නවා. save කරලා බලමු. right මේ බලන්න සම්පූර්ණ ටෙක්ස්ට් එක මේ විදිහටම පෙන්නනවා. ඒ වගේම මම දැකලා ඇති ගොඩක් සයිට් වලට ගියාම බලමු අපි මේක W3 ස්කූල් එකේ තියනවාද කියලා. right මම W3 ස්කූල් එකේ නෑ. ඔයම ගොඩක් සයිට් වල දැකලා ඇති copyright symbols එහෙම use කරලා තියෙනවා. right මෙතන මේ දෙවෙනි result එකට ගියාපුවාම මෙතන තියෙන මේ වගේ එක එක symbols වලට ඕන කරන HTML entities මේ තියෙන්නේ. ඔයාලා copyright symbol එක දැකලා ඇති ගොඩක් සයිට් වල පල්ලෙහෙන් දාලා තියෙන ඔයගේ logo එකත් එක්ක. ඉතින් ඒ වගේ තැන්වලදී මෙන්න මේ HTML entities එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. එයාලගේ copyright symbols වලට ඒ වගේම ගොඩක් symbols අපිට use කරන්න පුළුවන්. ඒක රෝම ඉලක්ක රෝම අකුරු වගේම ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේ හැම එකටම ඔයාලට ඕන කෝඩ් එක පාවිච්චි කරලා ඒක ඩිස්ප්ලේ කරන්න පුළුවන් වෙබ් browser එකේ. right ඉතින් try කරලා බලන්න මේකේ ගොඩක් පොඩි වීඩියෝ එකක් මේක HTML entities කියන්නේ. ඒ වුණාට ගොඩක් වැදගත් වෙනවා ඔයාලට ඉස්සර සමහර තැන් වලදී වැඩ කරා යද්දී ඒ හින්දා මේ ගැන දැනගෙන ඉන්න එක හොඳයි. right අපි ඊළඟ වීඩියෝ කතා කරමු iframe ගැන. iframe ගැන කතා කරාට පස්සේ අපේ HTML section එක ඉවරයි. ඊට පස්සේ අපිට CSS වලට යන්න තියෙන්නේ. right එහෙනම් තවත් එකතු නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වරෙන් comment කරන්න. පැහැදිලි කරන වේගෙ වැඩි නම් නැත්නම් පැහැදිලි කරනවා මදි නම් ඒ ගැන අනිවාර්යෙන් comment එකක් දාන්න. right okay අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.